Hello, welcome. This is Techno Tuty. Join with us to win your life. අයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්නවා ආදරණීය යාළුවෝ හැමෝම අදත් අපේ YouTube channel එකට. ඉතින් වෙනද වගේම අදත් ඔයාලට අරගෙන එන්නේ ගොඩක් හොඳ මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. මේ වෙනකන් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා bell icon එක call කරලා තියාගන්න. මොකද ඔයාලට වැදගත් වටින වීඩියෝ රාශියක් අරන් එන්න අපි සූදානම්ෙන් ඉන්නවා. හරි ඉතින් ඒ මතක් කිරීමත් එක්ක ඒ වගේම තවත් ඔයාලට පුළුවන් අපේ ඩිස්ක්‍රිප්ෂන් බලන්න contact numbers තියෙනවා ඔයාලට පුළුවන් අපිව සම්බන්ධ කරගන්න binary robot deposit withdrawal derivative සම්බන්ධ ඕනම දෙයකට ඔයාලට අපිව සම්බන්ධ කරගන්න පුළුවන් හරි ඉතින් අද කතා කරන්නේ තවත් මිනි ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් මේක price fall method එකට තමයි කරන්නේ ඉතින් ඇත්තටම මම මෙතන entry එකක් ගන්න විදිය entry එකක් අරගෙන එහෙම පෙන්වන්නේ නැහැ මම මේකේ ඔයාලට පෙන්වන්නේ මේකේ කියලා දෙන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක ඇනලයිස් කරලා කොහොමද සිග්නල් එකක් ගන්නෙ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකත් එක්ක කොහොමද අපි එන්ට්‍රි එකට එන්ටර් වෙන්නේ කියන එක. ඉතින් ඉන්ඩිකේටර්ස් දෙකක් තමයි පාවිච්චි කරන්නේ. අපි මේක ඩෙරිව් ට්‍රේඩින් විව් එකේ තමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා යමු වීඩියෝ එකට. රයිට් මෙතනින් අපි ඩෙරිව් ප්ලැට්ෆෝම් එක ඕපන් කරගෙන ඉන්නවා ඩෙරිව් වෙබ්සයිට් එක. ඉතින් මෙතනින් ඔයාලට එන්න පුළුවන් ස්මාර්ට් ට්‍රේඩ් කියන ඉන්ටර්ෆේස් එකට. මොකද අපි ස්මාර්ට් ට්‍රේඩ් එකේ තමයි මේක එන්ට්‍රි එකක් ගන්න ඕන. මෙතනින් ඔයාලා හදාගන්න volatility 100 මාකට් එක මෙතෙන්ට එක rise fall මෙතන 5 minute වලට දාගන්න duration එක stake එක දාන්න ඔයාලගේ capital එක ගැලපෙන විදියට හෝ එහෙමත් නැත්නම් මැනේජ්මන්ට් එකක් පාවිච්චි කෙනෙක් නම් මැනේජ්මන්ට් එක ඒ දෙන විදියට මේක දාගන්න. ඊළඟට මෙතන low equal කියන තැන අනිවාර්යයෙන්ම ටික් එක දාලා තියාගන්න. ඒ විදියට මේක රෙඩි කරගන්න. ඊළඟට මෙතන එනවා derivative trading view platform එකට අපි trading view එකේ තමයි මේකේ signal එක read කරන්නේ මොකද්ද මෙතන වෙන්නේ කියන එක. ඇවිල්ලා මෙතන වෙනස් කරගන්න 100 market එකට. මොකද අපි 100 තමයි මේකේ ගන්නෙ. ඊට පස්සේ 24 hours කියන තැනින් 1 minute candle වලට මේක change කරගන්න ඕන. right ඊට පස්සේ අපි බලමු මොනවාද මේකට දාගන්න indicators දෙක සහ කොහොමද ඒකේ settings වෙනස් කරගන්න යනවා. right මෙතනින් indicators කියන එකට ඇවිල්ලා ඔයාලා මෙතන search කරගන්න SMA smooth moving average. මෙන්න මේ smooth moving average කියන එකෙන් තුනක් ඕනේ අපිට. තුනක්. right. ඊළඟට ඔයාලා මෙතන search කරගන්න stochastic RSI. stochastic RSI. right. indicators දෙක add කරගෙන ඉවරයි. ඊළඟට අපි මෙන්න මේ moving average indicator එක තුන් පාරක් අපි add කරා. indicator එක තුන් පාරක් add කරා. මේකේ අපි settings ටික වෙනස් කරගමු. මෙතනින් ස්ටයිල් මෙතන කලර් එක ඔයගොල්ලෝ දාගන්න මොනවා හරි තද පාටක් දාගන්න ලයින් එකත් පොඩ්ඩක් තික් කරගන්න මේක පේන්න ඕන නිසා ඊළඟට ඒකෙම ආයි වෙනස් කරගන්න ඕන ඉන්පුට් එක මෙතන length එක 200ක් විදියට length එක 200ක් විදියට ඊළඟට එන්න දෙවෙනි moving average එකට ඒකේ settings වලට ඇවිල්ලා ඒකෙත් කලර් එක දාගන්න මම මෙතන black and red විදියට දාගන්නම් තික් එක වැඩි කරගෙන ඉන්පුට් එක දාගන්න 12ක් විදියට right ඊට පස්සේ තුන්වෙනි moving average එකට ඇවිල්ලා ස්ටයිල් එක මෙතන red විදියට change කරගන්න තික් එක වැඩි කරගන්න මේක ටිකක් පේන්න ඕන නිසා ඊළඟට ඉන්පුට් එක මෙතන 9 විදියට දාගන්න හරි ඉතින් ඉන්ඩිකේටර්ස් ටික ඇඩ් කරගෙන ඉවරයි ඊළඟට මෙන්න මේ stochastic RSI එකේ ඔයාලා ගන්න ඕනේ මෙන්න මේ settings icon එකෙන් පොඩ්ඩක් ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන හදාගන්න මෙතන 80 20 කියන්නේ upper limit එක 80 සහ lower limit එක 20 විදියට තියෙන්න අරින්න මෙතනින් පොඩ්ඩක් කලර් එක පොඩ්ඩක් පේන්න අරගෙන මේ කඩ ඉර තනි ලයින් එකක් විදියට දාගන්න ටිකක් ඇහැට පේන්න හරි right ඉතින් මේක දැන් ඔයාලට පේනවා මේ මාකට් එක ගත්තම
මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක තියෙන මාකට් එකක්. මෙන්න මේ 200 මූවිං ඇවරේජ් එකෙන් අපිට පෙන්වන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක. රයිට්? මේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක. දැන් මේ මූවිං ඇවරේජ් එකට යටින් තමයි මේ මාකට් එක ගමන් කරන්නේ. ඉතින් මේකේ තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එක. අපිට ඕන මෙතනින් පොඩ්ඩක් මේක 30 මිනිත්ස් වලට වගේ අරන් බලමු. පොඩ්ඩක් ලං කරලා. රයිට්. ඔයාලට පේනවා ඇති මාකට් එක කොහොමද මේකේ තියෙන්නේ කියලා. මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක තමයි මේ අවස්ථාවේ තියෙන්නේ. මෙතනින් පල්ලෙහා මේ ඩවුන් එකට යන්නේ. හරි. ඉතින් අපි මෙතනින් ආයේ මේක 1 මිනිත් වලට දාගමු. ඉතින් මේ ඩවුන් ට්‍රෙන්ඩ් එක යන මාකට් එකක අපි මොනම වෙලාවකවත් රයිස් එකක් පර්චේස් කරන්නේ නැහැ. මොන ආකාරයෙන් සිග්නල් එක දුන්නත් රයිස් එකක් පර්චේස් කරන්නේ නැහැ. මොකද ඕනෑම අවස්ථාවක මාකට් එක පහළට කඩාගෙන වැටෙන්න පුළුවන්. මොකද ට්‍රෙන්ඩ් එක තියෙන්නේ පහළට නිසා. ඉතින් අපි මෙන්න මේ මූවිං ඇවරේජ් එකෙන් අපි ඒක වෙරිෆයි කරගන්නවා හරියටම මාකට් එකේ ට්‍රෙන්ඩ් එක මොකක්ද කියන එක. ඊට පස්සේ ඔයාලා බලන්න මෙන්න මෙතන මම vertical line එකක් තියන්නම් දැනට නිකන් බලන්න ඔයාලට. මෙන්න මේ අවස්ථාව. right? මෙන්න මේ අවස්ථාවන් බලන්න. මෙන්න මෙතන මේ නිල් පාට ලයින් එක රතු පාට ලයින් එක ක්‍රොස් වෙන අවස්ථාව. right? මොකද මේක හරියටම තියාගන්න බෑ. මෙන්න මේ අවස්ථාවන් බලන්න. මේ අවස්ථාවන් බලන්න. එතකොට ඔයාලට පැහැදිලි වෙයි මම මොකද්ද මේ ගැන කතා කරන්න හදන්නේ කියලා. right? හරි. මම දැනට මෙන්න මේ අවස්ථාවන් තුන විතරක් ගත්තා. එතකොට ඔයාලා බලන්න පළවෙනි සිග්නල් එක මේ 200 මූවිං ඇවරේජ් එකෙන් දෙනවා මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. මාකට් එක පහළට ගමන් කරන්නේ. ඊට පස්සේ දෙවෙනි සිග්නල් එක අපිට ගන්න පුළුවන් මෙන්න මෙතන කළු පාට ඉර යටින් ගමන් කරනවා රතු පාට ඉර උඩින් ගමන් කරනවා. මූවිං ඇවරේජ් දෙක රතු පාට එක උඩින් සහ කළු පාට එක යටින් ගමන් කරනවා. එතකොට මේ අවස්ථාවවල අපිට සඳහන් කරන්න පුළුවන් මාකට් එක ඩවුන් එකකට යන්න සූදානමක් තියෙනවා කියලා. මේකට වැඩිය විශේෂයෙන්ම අපි සැලකිලිමත් වෙන්නේ මෙන්න මේ ස්ටොකාස්ටික් RSI එකට. මේ ස්ටොකාස්ටික් RSI එකේ මෙන්න මේ 80 ලයින් එක උඩ ඉඳලා මගින් හැරෙනේව ගන්න එපා. මේ මගින් හැරෙන අවස්ථාවන් ගන්න එපා. මේ වගේ මගින් උඩට යන ඒවාත් මගින් පහළට එන ඒවාත් ගන්න එපා. අපි ගන්නේ අප් ට්‍රෙන්ඩ් එකක් නම් මේ 20 ලයින් එකේ යට ඉඳලා ක්‍රොස් කරගෙන උඩට යන අවස්ථාවන් සහ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නම් 80 ලයින් එකේ උඩ ඉඳලා පහළට ක්‍රොස් කරගෙන එන අවස්ථාවන් පමණයි. එතකොට මෙන්න මේ අවස්ථාව ගත්තොත් අපි මේ අවස්ථාවේදී ගන්නවා ෆෝල් කියන එන්ට්‍රි එක. එහෙම වුණොත් අපිට මෙන්න මෙතන ක්‍රොස් වෙන තැන ඉඳලා පළවෙනි කැන්ඩල් එක 2 3 4 සහ 5 මේ අවස්ථාව වෙනකොට අපි මේක වින් කළා ඉවරයි. ඒ වගේ මෙන්න මේ අවස්ථාව ගත්තොත් මෙතනින් නිල් පාටිර ක්‍රොස් වෙනකොට මෙතන කැන්ඩල් එක හැදෙනවා 1 2 3 4 5. එහෙනම් මෙන්න කැන්ඩල් එක මෙතනින් මේ එන්ට්‍රි එකත් අපි වින් කළා ඉවරයි. ඉතින් මේ අවස්ථාවත් අපිට ගන්න පුළුවන්. මේ අවස්ථාව මෙතනින් ගන්නවා මේ කොළ පාට කැන්ඩල් එකක් හැදෙන්නේ. එතකොට මේ කොළ පාට කැන්ඩල් එක හැදෙද්දී අපි මේ කොළ පාට කැන්ඩල් එක හැදෙන අවස්ථාවේදී ගන්නෙ නැහැ එන්ට්‍රි එක. ඊළඟ කැන්ඩල් එක එහෙමත් නැත්නම් දෙවෙනි කැන්ඩල් එක රතු පාට වුණොත් පමණයි අපි එන්ට්‍රි එකක් ගන්නෙ ෆෝල් එකක් විදියට. එහෙම වුණොත් මේ අවස්ථාවේදී අපි එන්ට්‍රි එක ගත්තා නම් 1 2 3යි 4යි 5යි. මේකත් අපිට වින් කරන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක රීඩ් කරන්නේ. මේක එන්ට්‍රි එක ගන්නෙ. හැබැයි ඔයාලා අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. මේක ගනිද්දි අනිවාර්යෙන්ම මෙන්න මේ 200 ලයින් එක 200 මූවිං ඇවරේජ් එක බලන්න උඩින්ද යටින්ද තියෙන්නේ කියලා. මේක උඩින් තියෙන අවස්ථාවක රයිස් ඒව ගන්න යන්න එපා. එහෙම නැත්නම් රයිස් කියන එන්ට්‍රි එක ගන්න යන්න එපා. ලොස් වෙනවම කියන්නේ නැහැ. නමුත් අවදානමක් කියන එක පැහැදිලි කරන්න ඕනේ. ඒ වගේම මේ යට ඉඳලා ගන්නව නම් ෆෝල් එකක් ගන්නවා නම් මේක එහෙමයි. එහෙම නැතුව මූවිං ඇවරේජ් එක යටින් තියෙනවා නම් ඒ කියන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක අප් ට්‍රෙන්ඩ් එක නම් ගමන් කරන්නේ ෆෝල් කියන එන්ට්‍රි එක ගන්න එපා. පුළුවන් තරම් බලන්න. යට ඉඳලා ඉස්සරහයින් එක ක්‍රොස් කරගෙන උඩට යන අවස්ථාවක රයිස් කියන එක පමණක් ගන්න. ඉතින් මේක තමයි මට අද පෙන්වන්න ඕනේ. ගොඩක් ලොකුවට කරන්න ඕන වීඩියෝ එකක් නෙවෙයි. පොඩි පැහැදිලි කිරීමක් තමයි කරන්න ඕනුනේ. මොකද මේ
මේ ට්‍රෙන්ඩ් ලයින් එකත් එක්ක මාකට් එක කොහොමද ඇනලයිස් කරන්න කියන එක. ඉතින් මම හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති මේ දේවල් අනිවාර්යෙන් ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න රියල් එකට එන්න කලින් ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කළා හරියට ඒ අත්දැකීම් අරගෙන රියල් එකට මාරු වෙන්න. ඉතින් මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් ලයික් එක මේ මොනවා හරි මෙසේජ් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, මොනවා හරි දෙයක් අහන්න තියෙනවා නම් අනිවාර්යෙන් මට කතා කරන්න. ඉතින් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. channel එකට subscribe කරලා තියාගන්න. තව අලුත් රොබෝට් කෙනෙක් ඉන්නවා මම උපරිම උත්සාහ කරනවා හෙට අනිද්ද විද්‍යාව ඔයාලට අරගෙන එන්න. ඒ වගේම ෆෝන් එකෙන් රොබෝට්ලා රන් කරන්න හැටිත් මම ඔයාලට කියලා දෙන්න සූදානම්ෙන් ඉන්නවා. හරි එහෙනම් මේ වීඩියෝ එකෙන් අදට මම සමුගන්නම්. ඔයාලට පැහැදිලි තැනක් තියෙනවා අනිවාර්යෙන්ම මට මෙසේජ් එකක් දාලා අහන්න. හරි එහෙනම් අදට මම ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්, ජයග්‍රාහී දවසක්.